නිවාඩුවක් තිබුණ වෙලාවක අපේ ගෙවත්තේ බඳුනක පොඩි ලුණු වගාවක් ආරම්භ කරලා බලමුද? ආයිබෝන් සිලොන් නැග්දී අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. පොඩි ලුණු කිව්වම අපි හැමෝම දන්නවා අපේ මුළු තැන්ගෙට අවශ්‍ය වෙන දෙයක්. ලොකු ලුණු වගේම තමයි පොඩි ලුණු. පොඩි ලුණු වලට තමයි හැමතිස්සෙම වැඩිම ඉල්ලුමක් තියෙන්නේ. ඒ කියන්නේ පොඩි ලුණු ඊටමත් ඖෂධීය ගුණය අතිනුත් ඉහළ තැනක තියෙනවා. මොකද අනිත් එක තමයි අපේ රටේ ගොඩාක් ප්‍රදේශවල ලුණු වවලා තමයි අපේ වෙළඳපොළට එන්නේ. ඉතින් අපි ඒ අතරේ හිතුවා අපේ මේ පොඩි ගෙවත්තක අපි නැත්තම් මහල් නිවාසයක ඉන්නවා නම් අපිට හොඳින් සූර්යාලෝකය වැටෙනවා නම් මේ පොඩි ලුණු වගාව සාමාන්‍ය අපිට අවශ්‍ය ප්‍රමාණයකට හරි අපේ ගෙවත්තේ හදා ගන්න පුළුවන් බඳුනක. ඒක තමයි තියෙන විශේෂත්වය. ඉතින් ඒ සඳහා ඔබට කරන්න තියෙන්නේ හැබැයි පැලවෙන බීජ ලුණු තමයි මේකට අපි වෙළඳපොලෙන් මෙල දීලා ගන්න වෙන්නේ. ඉතින් ඒ සඳහා ඔබට පුළුවන් ඔබ පොලකට ඒ කියන්නේ මාකට් එකට යනවා නම් නැත්නම් සුපිරිදි වෙළඳසැලකට යනවා නම් ඔබට පුළුවන් මෙන්න මේ වාගේ ලුණු බෑග් වල දාලා තියෙනවා. හැබැයි තෝරලා ගන්න ඕන මොකද ලුණු බීජ පැලවෙන්න මාස දෙකක් යනවා. ඒ කියන්නේ අලුතෙන් ගලවපු වගාවක් ඊළඟ පැලවෙන්න අඩුම ගාණ මාස දෙකක්වත් පරණ වෙන්න ඕන. ඉතින් මෙහෙම තෝරලා බලනකොට මෙන්න මේ වගේ කාර්බන මෙන්න මේ වගේ පැලවේගෙන එන ලුණු තියෙනවා. ඒ තමයි කාලේ හරියන්නේ. ඒ කියන්නේ කාලය සම්පූර්ණ වෙනකොට මේ වගේ දේවල් පැලවෙන්න පටන් ගන්නවා යා ස්වභාවිකවම. අන්න ඒ වගේ ලුණු ටිකක් තමයි තෝරා ගන්න ඕන. වෙළඳපොලේ තියෙන වැඩි ඕනේ ග්‍රෑම් 100ක් 200ක් ගේන්න. වැඩිපුර හිටවන්න ඉඩ කඩ තියෙනවා නම් වැඩියෙන් ගෙනාවට කමන්නේ. ඉතින් අපි මේ ග්‍රෑම් 250ක් විතර අරන් තියෙන්නේ. ඒකෙන් අවශ්‍ය ප්‍රමාණය තමයි තෝරලා මෙන්න මේකේ හිටවන්න අපි සූදානම් කරලා තියෙන්නේ. ඉතින් අපි වෙළඳපොලෙන් ගෙනාපු ලුණු එක දැන් විවෘත කරලා මෙන්න මේ වාගේ ගෙඩි තියෙන්න පුළුවන් ගන්නකොට මේක පිටින්ම හිටවන්නේ නැහැ. හැබැයි මේ එක බිකයි අපි හිටවන්නේ. බික් කියන්නේ මෙන්න මේ වාගේ එක කොටසක් මේ තියෙන්නේ. මෙන්න මේ වාගේ එකක් තමයි මේ එකක හිටවන්නේ. ඉතින් ඊට පස්සේ මේක ගොඩක් මෙතන වේලිලා තියෙනවා නම් මේ අපිට පුළුවන් මෙන්න මේ වාගේ චූටක් මේක මෙතනින් පොඩ්ඩක් කපන්න. මෙන්න මේ විදිහට. පොඩ්ඩක් කපලා දාන්න පොඩ්ඩක් තුවාල වෙන ගොඩක් නෙමෙයි. මෙන්න මෙතන පොඩ්ඩක් කපන්න. එතකොට ඉක්මනින් පැලවෙනවා. ඊට පස්සේ අපි කරන්න ඕන මෙන්න මේ වාගේ පස්මාදේ. මේකේ තියෙන මතු පිට හොඳ සාරවත් පසක් සහ වැලි එකතු කරලා දෙනවා. ඒ වගේම තමයි වේලිච්ච ගොම. හොඳට මික්ස් කරලා තමයි මේ තියෙන මේ පස බලන්න. මේක අපි කරන්නේ කාබනික වගාවක් වශයෙන් විතරක් හදන නිසා මොකද අපේ ගෙදරට අවශ්‍ය නිසා අපි මේකට වේලිච්ච ගොම මතු පිටපස් සහ වැලි තමයි එකතු කරලා තියෙන්නේ. මතු පිටපස් කොටස් එකකට වැලි කොටස් භාගයක් එකතු කරලා තිනවා. ගොම කොටස් එකකුත් එකතු කරලා හොඳට මිශ්‍ර කරලා තියෙනවා. මිශ්‍ර කරලා මේ වාගේ බඳුනක දැම්මා. නැත්නම් ඔබට ඒ සඳහා ගෙදර ඉවතලන හාල් බෑග් මොනවා හරි දෙයක හිටවන්න පුළුවන්. මේක අලංකාරයත් එක්ක අපි මේ වාගේ බඳුනක හිටවනවා. ඊට පස්සේ මේ සූදානම් කරගත්ත මේ වාගේ කපපු එක මෙන්න මේ වාගේ ගොඩක් අයිනට නැතුව අපිට පුළුවන් මෙන්න මේ විදිහට හිටවන්න. විශේෂයෙන් මේ වාගේ හිටවද්දී මෙන්න මේ gediya සම්පූර්ණ වහන්න එපා. මෙන්න මේ පැලවෙන තැන පොඩ්ඩක් විවෘතව තියෙන්න ඕන. අපිට බලන්න පුළුවන් මෙන්න මේ ගානට තමයි අපි සාමාන්‍ය ලුණු හිටවන්නේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ ගානට වාගේ ළඟ හිටේවොත් පොඩි ප්‍රශ්නයක් එනවා. අලමදි හැබැයි කොළ ලබා ගන්න පුළුවන්. ගොඩාක් ළඟ හිටවන්න එපා. ටිකක් ඈතින් හිටවන්න. මොකද ඈත් හිටුණාට හොඳට සූර්යාලෝකය වැටෙනවා නම් සාමාන්‍ය මේකේ හොඳ අල එරීමක් ඔබට බලන්න පුළුවන් අන්තිමේට. මොකද අපි මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම මේ බඳුනේම ඔබට බවලා පෙන්නනවා. කොහොමද අපි ලුණු ලබා ගන්න කියලා. හැබැයි මාස දෙකමාරක් විතර යයි. ඒ වෙනකන් අපි පිළිවෙලට මෙන්න මේකේ අරන් හිටවල බලමු. මෙන්න මේ විදිහට හිටවුණා නම් හොඳටම ඇති. මේ වාගේ දෙකක් මැදට එකක් යන විදිහට හිටවන්න. මෙන්න මේ වාගේ හිටවලා මේ බඳුනේ දැන් හිටවලා අවසానයි. සාමාන්‍ය ග්‍රෑම් 50ක් 60ක් වාගේ තමයි අපි දැන් මේක හිටවලා තියෙන්නේ. මේ වාගේ පොඩ හැම එකේම බලන්න පේනවා. මේ ප්‍රමාණයට හිටව ගත්තාම හරි ඊට පස්සේ මේකට අපිට තියෙන්නේ ජලය එකතු කරලා සූර්යාලෝකය වැටෙන්න තියන්න ඕන. හෙවණක තියන්න එපා. එතකොට ලුණු දලු කොළ පණ නැතුව වාගේ වැටෙනවා. හොඳින් සූර්යාලෝකය වැටෙන තැනක තමයි මේක අපි තියන්න ඕනේ. මෙන්න මේ අපි තව ඉතුරු ටිකක් මෙන්න මේ වාගේ කළු පාට අපේ මල් පෝච්චි එකත් අපි ඒකත් හිටවලා දාමු. මෙන්න මේ විදිහට දැන් හිටවලා ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම ටික ටික ඔහොම බාලා දාන්න. ඊට පස්සේ අපි ජලය එකතු කරන්න ඕනේ. මෙන්න මේ වාගේ ඊට පස්සේ දකින්න තියෙයි. ඊට පස්සේ මේක සූර්යාලෝකයේ වැටෙන තැනක තියලා අපි බලමු පියවරෙන් පියවරට කොහොමද මේ ලුණු මේ බඳුන් වල වැවෙන්නේ කියලා. අපි දැන් ලුණු හිටවලා මාසයක් ගිහිල්ලා තියෙනවා.
මතක ඇති මෙන්න මේ මාසයකට පස්සේ තමයි මෙන්න මේ පේන පුදින. හැබැයි මේ මාසයේ ඇතුළත අපි සති දෙකකින් මේකට පෝර එකතු කරා. ඊයර පෝර ගොම සාමාන්‍ය අපි ගොඩක් භාවිත කරන්නේ ගොම මේකට. ඊට පස්සේ දැන් මේ ඊයේ පෙරේදා නැවතත් අපි වේලිච්ච ගොම හොඳට එකතු කරලා තියෙනවා. මොකද අපි ගොඩක් මේ දුරටම මේක කාබනික වගාවක් වශයෙන් තමයි මේ අපි ගෙදරට අවශ්‍ය කරන පොඩ්ඩක් නිසා අපි වගා කරන්නේ. ඉතින් මේ ගොම දානකොට එකක් තමයි විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. මේ හරියට වල් පැලවෙනවා. වල් ඇට හරියට පැලෙනවා මේ බලන්න පුළුවන් මේ තියෙන්නේ ගොඩක් පැලවෙලා තියෙනවා. මේ ගොම වල තියෙන වර්ග ගොඩක් පැලවෙනවා. තනකොළ ඒක නොඑක් જાති පැලවෙනවා. ඉතින් අපි විශේෂයෙන්ම අන්න මේ වගේ පැල මේක මුලින්ම මේ වගේ ගලවන්න ඕන. මෙන්න මේ විදිහටම. කඩලා ගන්න එපා කොයි වෙලේකවත් මුලින්ම ගලවන්න. ඉතින් මේ වගේ වල් පැල ටික ඔක්කොම අපි දැන් මේකට ගොම දාලා තියෙන හින්දා වල් පැලවෙනවා. දැන් මේවා ටික මෙන්න මේ විදිහට ඔක්කොම අපි අයින් කරන්න ඕන. මොකද මෙයා තියෙන සාරය ඔක්කොම ගන්නවා. එතකොට ලුණු ටිකට අවශ්‍ය කරන පෝෂ්‍ය පදාර්ථ ටික ලැබෙන්නේ නැහැ. ඒක නිසා අපි පළමුවෙන්ම වල් පැල ටික ඔක්කොම ගලවලා ඉවත් කරන්න ඕනේ. විශේෂයෙන්ම ජලය ටිකක් එකතු කරලා මේ වල් පැල ගලවනවා නම් හොඳයි. එතකොට වල් පැල කැඩෙන්නේ නැහැ. මුලින්ම ගැලවිලා එනවා හොඳට මුලත් එක්කම. මොකද මුලත් එක්ක එකතු මේ ගැලවෙන්නේ නැත්නම් කැඩුනොත් නැවතත් ඉක්මනින් ආයේ පැලවෙනවා. ඉතින් වල් පැල ටික ගලවලා නිකන් ඉන්න බෑ. ඊළඟට අපි කරන්න ඕන මොකද දැන් මාසයක් පහ වුණාම තමයි මේ ලූණු වල අල එරෙන්න පටන් ගන්නවා ටික ටික. එතකොට පස හොඳට බුරුලට තියෙන්න ඕන. පස බුරුලට තියෙන්න නම් අපි අපි ගොම පාවිතා හරි කොම්පෝස්ට් හරි දානවා නම් ඊට පස්සේ හොඳට මුල්ලු කරන්න ඕන. හොඳට මෙන්න මේ විදිහට අපි ලූණු ගහ ටික මේ වගේ කොළ පොඩක් නැමිලා තියෙන්න පුළුවන් හිට මෙලා මෙන්න මේ වාගේ අරගෙන අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ වගේ කෝටුවක් හරි මුල්ලුවකින් හරි අත් මුල්ලුවකින් හරි මෙන්න මේ වාගේ හොඳට පස බුරුල් කරන්න. මේ විදිහට. එතකොට තමයි හොඳට ලූණු වල එරෙන්නේ. මොකද පස බුරුලට තියාගන්න ඕන ලූණු වල. අපි ඒකට කියන්නේ අර මුල්ලු කරනවා කියලා අන්න ඒ වාගේ හදා ගන්න ඕන ලූණු වල විශේෂයෙන්ම. එතකොට තමයි ටිකක් ලොකු අල වැඩි වෙන්නේ. අල මහත් වෙන්නේ ඔක්කොම වෙන්නේ නැත්නම් පස තදයි නම් සාමාන්‍ය මේ ලූණු වල හිරට ඉන්න කැමති නෑ. මොකද බුරුලට තියෙනවා නම් තමයි හොඳ අල ප්‍රමාණයක් අපිට ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මුල්ලු කරන්න. මුල්ලු කරලා අපට පුළුවන් ජලය එකතු කරන්න. ඒ වගේම තමයි සූර්යාලෝකයත් ඕනේ හොඳට. සූර්යාලෝකය ලැබෙන තරමට අලවල තියෙන ගුණාත්මක භාවයේ වර්ණය වගේම තමයි හොඳ පෘෂ්ටිමත් අල වැඩි ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. මේ විදිහට මොකද ලූණු ගස් වගේම වල් පැලක් තියෙනවා. ඒක නිසා හොඳට බලලා වල් ටිකම ගලවලා මුල්ලු කරලා දාන්න. මුල්ලු කරලා අපි ඔබට මේ දකින්න නම් තියෙන්නේ මේක දැනට අපි මේ වැඩ මේක වීඩියෝ කරගන්න ඕන නිසා මේ හේවනකට ගත්තේ මේ කාලේ පොඩ්ඩක් ගොඩක් රස්නේ වැඩි නිසා. නමුත් මේක ගස් යට නෙමෙයි ලූණු හදන්න පුළුවන්. හේවනේ මේ අවුවේ. ඉතින් ඒ නිසා මේක ආය නියම අපි මේක ඉවර වුණාට පස්සේ නැවතත් මේ සූර්යාලෝකයේ හොඳින් ලැබෙන තැනකට මෙන්න මේ ලූණු ටික දානවා. ඉතින් මෙහෙම අපට තව පුළුවන් මේ විදිහට මාසයක් විතර අරින්න ඕන. තව මාසයක් විතර යනකොට තමයි මේ ලූණු අල හොඳට වර්ධනය වෙලා පටන් ගන්න. හැබැයි මාස 2.5 3-4 කාලයක් අපි බීජ ලූණු වගාවට වශයෙන් තියා ගන්නවා නම් මේ අපි ඒක තියෙන්න අරින්න ඕන. ඊට පස්සේ මාස 2.5 විතර යනකොට වතුර නොදා අපි ඒක වේලෙන්න වගේ අරලා තමයි ලූණු හොඳට මේරුවට පස්සේ තමයි ගලවලා ගන්නෙ. මොකද නැවත ඒ ලූණු හිටවන්න අවශ්‍ය නිසා. ඒකයි අපි කිව්වේ බීජ ලූණු අරගෙන නැවතත් ඒක වගා කරන්න පුළුවන් මාස 2ක් විතර ගියාට පස්සේ. ඉතින් අපි බලමු එහෙනම් ඊළඟ කොටස අපි අවසානයේ ගලවන කාලෙත් අපි බලමු මෙන්න මේ ලූණු පැල කොහොමද මේකේ අවසාන ප්‍රතිඵලය කොච්චර තියෙයිද කියලා. ඉතින් දැන් බලන්න අපි ලූණු හිටවලා මාස 3ක් ඔබ දකින්න ඇති මේ බඳුනේම හිටවලා තිබුණේ හිටේ ලූණු ග්‍රෑම් 100යි මේ බඳුන් දෙකේම. ඉතින් දැන් අරලා මොකද අපි මාස 3ක්ම ඇරියේ මේ ලූණු නැවත පැල කරගන්න අවශ්‍ය නිසා. ඒ නිසායි මේක නිකන් මේ බඳුනේම මැරෙන්නම මේ වගේ කොළ වේලිලා යන්න අරින්න ඕන. මොකද හොඳට අල මෝරපු අල තමයි නැවත වගාවක් සඳහා අපිට ගන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් මාස 3ක කාලයක් ගියා. ඔබට දකින්න ඇති මේ බඳුනේම අපි හිටෙව්වේ ලූණු ග්‍රෑම් 100යි. හිටෙව්වේ. ඉතින් අද මාස 3ක් අපි ඇරියේ. ඒක හේතුවක් තියෙනවා. මොකද අපිට හිතුණා මේ අපි හිටවපු මේ ලූණු ටික බීජ ලූණු වශයෙන් නැවතත් ගන්න. ඒ කියන්නේ අපි දැන් අර දිගටම මේකට ඇවිල්ලා පෝර දාලා මේවා කරගෙන හදාගෙන ඇවිල්ලා මාස 2කමාරක් ගියන් පස්සේ වතුර දමන එක නවත්තුවා. මොකද කොළ වේලීගෙන අර මෝරලා තියෙදි. මොකද වතුර දැම්මොත් මේ නැවත ලූණු ආයේ එහෙම මෙහෙන් කූරු දාලා ආයේ මේවා වෙන්න ගන්න. ඒ නිසා වතුර නවත්තපුවාම මේ ලූණු ටික ඉක්මනට වේලිලා යනවා. දැන් මේක ගලවලා අපි ගන්නවා අරගෙන නැවත හැබැයි වගාව සඳහා ආය යොදන්න
මාස 2ක කාලයක් මේක තියන්න වෙනවා. එතකොට පොඩි පොඩි අංකුර දාගෙන එනකොට තමයි නැවත මේ ලුණු වගාව ආරම්භ කරන්නේ. ඉතින් අද අපි ගලවලා බලමු කොච්චර ලුණු තියෙනවද කියලා මෙන්න මේ අපි ගලවපු ප්‍රමාණයෙන්. ඉතින් ඔබ දැක්කා අපි හිටවද්දී මෙන්න මේවා එක බිකයි සාමාන්‍ය මේ ලුණු හිටෙව්වේ මේ එක බික තමයි හිටෙව්වේ. දැන් ඉතින් බික් කීපයක්ම ඇවිල්ලා තියෙනවා. මං හිතන්නේ මේ තියෙන්නේ බලන්න. ඉතින් පොඩි ලුණු අපි ගොඩක් ඔබ දැක්කා අපි වසවිස භාවිතා කරේ නැහැ. සාමාන්‍ය අපි ගෙදරක හදා ගන්න පුළුවන් විදිහට තමයි මේ හදාගත්තේ. මේ එක ලුණු බිකක් හිටවුවාම තමයි මෙන්න මේ වගේ ප්‍රමාණයක් එන්නේ. හැබැයි මේ ලුණු ප්‍රමාණය මීට වැඩි අල ලොකු කරගන්න තිබුණා. අපි ටිකක් ළඟ වැඩි මේක හිටෙව්වා. ඒ ළඟ වැඩි නිසා තමයි මෙන්න මේ වගේ ටිකක් අල කුඩා. නමුත් හොඳ ලුණු තමයි මේ තියෙන්නේ. කිසිම කරදරයක් නැහැ. ඉතින් අපිට පුළුවන් අපේ ගෙවත්තේ ඔබලටත් මේ වගේ බඳුනක සූර්යාලෝකයේ වැටෙනවා නම් මේ වගේ ලුණු වගාවක් කරගන්න. මේ මාරුවෙන් මාරුවට හිටවන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ හොඳට අල හැදිලා තියෙනවා. මේක ඊට පස්සේ අපිට තව ඔහොම වේලෙන්න තියලා අපිට කපලා තියන්න පුළුවන්. මාස 2කින් පස්සේ නැවත ආරම්භ කරලා මේ දැන් පොඩක් වේලිලා වැඩි නැවත ආයේ මුල් අලුත් වේගන එන්නේ. මොකද ගලවන්න ටිකක් ප්‍රමාද වෙලා තියෙනවා. අනිත් එක වතුර වැටිලා තියෙනවා මේකට. වේලෙන්න දාලා තිබුණා නම් මේක පැලවෙන්නේ නැහැ. ඒ සාමාන්‍ය බීජ සඳහා ගන්නකොට වතුර දාන්න නැතුව අර අල මොරුවට පස්සේ අපි අරින්න ඕනේ. නැත්නම් මේ වගේ ලොකු හොඳ බීජ ගන්න පුළුවන්. සාමාන්‍ය අපිට ලුණු වගා කරන්න අපිට දැන් දකින්න පුළුවන් ලොකු ඉඩ කඩක් අවශ්‍ය නැහැ. අපිට ඉතින් ආසයි මේ වගේ එකක් තිබුණාම මොකද අපේ ගෙවත්තේ අපි හදපු දෙයක් නිසා ඉතින් හැමෝම මේකට හරි ගොඩක් කැමති. මේ මොකද දැන් මේක කාලය හරි නිසා අපි ගලවලා ගන්නවා. මේ නැවත ජලය එක් කිරීම නිසා තමයි මේ සුදු මුල් ආපහු අලුතෙන් පටන් ගන්නවා. එහෙම වුණොත් මේ අලේ දිය වෙලා ගිහිල්ලා මේ ආයෙ වෙනම පැලවෙනවා. ඊට ඉස්සෙල්ලා අපි ගලව ගන්න ඕන. මේ ජලය මේකට එකතු වෙලා තියෙනවා. ඒකෙන් තමයි මෙන්න මේ වගේ මුල් එන්න පටන් ගන්න තියෙන්නේ. ඉතින් ග්‍රෑම් 100ක් හිටෙව්වේ. ඉතින් අපිට සෑහෙන ලුණු ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපේ සිලෝන් ඇග්‍රී අපගේ ආයතනයේ නොයෙක් පැල වර්ග තියෙනවා. ඒ වගේම තමයි ඔබට පුළුවන් කටාන කඳවල ජයමාවතේ පිහිටි අපගේ ආයතනයට පැමිණිලා ඕනම පැල වර්ගයක් මිලදීලා ගන්න. ඒ වගේම තමයි ඔබට එන්න අපහසු නම් ඔබට පුළුවන් ඔබේ නිවසටම ඔබට අවශ්‍ය කරන පැල වර්ග ගෙන්න ගන්න. ඒ සඳහා ඔබට කරන්න තියෙන්නේ www.ceylonagri.lk කියන වෙබ් අඩවියට පිවිසිලා ඔබට අවශ්‍ය කරන පැල ටික ඇනවුම් කරන්න. ඒ සැනින් ඔබේ නිවසට පැල ටික ලබා ගන්න පුළුවන් දින 2ක් ඇතුළත. ඒ වගේම ඔබ තාමත් සිලෝන් ඇග්‍රී අපගේ YouTube නාලිකාව subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරන්න. ඔබට පුළුවන් අපි දමන මෙවැනි අඟනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.